දරුවන් ගැන හරි දේ කියා දෙන බෙස්ට් පේරන්ටින්. අමතක නොකර සබ්ස්ක්‍රයිබ් කර හැම වීඩියෝවක්ම බලන්න. පුංචි බබාලා යෝගට් කන්න ගොඩක් ආසයිනේ. බබාගේ අස්ථි වර්ධනයට අවශ්‍ය කැල්සියම් ප්‍රමාණය යෝගට් වලින් ලේසියෙන් සපුරා ගන්න පුළුවන්. කැල්සියම් වලට අමතරව වෙනත් විටමින් හා ඛනිජ ලවණද යෝගට් වල අඩංගු වෙනවා. බබාට මාස 8 ඉඳන් යෝගට් දෙන්න පටන් ගන්න පුළුවන්. නමුත් වෙළඳ පොලේ ඇති යෝගට් සීනි සහ ලුණු අන්තර්ගත වන අතර කල් තබා ගැනීමේ රසායනිකයන් හා ජෙලටින් අඩංගු වෙනවා. ඉතින් ගෙදරදී ඔබටම හදලා දෙන්න පුළුවන් නම් බබාලට දෙද්දී ඒක ඊටාම වටිනවා. නිවසේදී පහසුවෙන් යෝගට් සාදා ගන්න ආකාරය මම දැන් කියන්නම්. අවශ්‍ය වන්නේ නැවුම් දියර කිරි සහ කලින් සාදාගත් හෝ මිලදීගත් යෝගට් එකක්. මම මෙහිදී දියර කිරි මිලිලීටර් 500කින් හදන්නේ. මිලිලීටර් 500කින් සාමාන්‍ය යෝගට් 8ක් පමණ ඔබට හදාගන්න පුළුවන්. ඉතින් ඔබ ගණන් හදලා බලන්න. ඇත්තටම අතටත් ලාභයි ඒ වගේම අහිතකර දේවල් මුකුත් නැති පිරිසිදු යෝගට් එකක් බබාට දෙන්න මේ ක්‍රමයෙන් පුළුවන්. මේ තියෙන්නේ කිරි, ෆ්‍රෙෂ් මිල්ක්. මුහුම් විදිහට මම කලින් සාදා ඉතිරි යෝගට් එකක් ගන්නෙ. යෝගට් එක කාමර උෂ්ණත්වයේ තියෙන්න ඕනේ. මුලින් දියර කිරි මිලිලීටර් 500 මදු ගින්දරේ හැඳි ගාමින් උණු කරගන්න. කිරි එක නටාගෙන එන විට ලිපෙන් බාගන්න. ඉන්පසු ටිකක් වෙලා හැඳි ගන්න. දැන් මේ කිරි එක නිවෙන්න තියන්න. නිවුන පසු යෝගට් එක එක් කර හොඳින් කලවම් කරගන්න. උණුවෙන් තියේදී කවදාවත් යෝගට් එක් කරන්න එපා. දැන් මේ දියරේ හොඳින් පෙරා ඔබට අවශ්‍ය භාජන වලට දමා ගන්න. අවුරුද්දට වැඩි බබෙක්ට නම් ඔබට රස අනුව සීනි කරගන්න පුළුවන්. දැන් මේ යෝගට් දමාගත් භාජන පියන වසා පැය 10ක් කාමර උෂ්ණත්වයේ තියන්න. ඉන්පසු ශීතකරණයේ දවස් 3ක් පමණ කාලයක් භාවිතා කරන්න පුළුවන්. දැන් අපේ යෝගට් ටික සූදානම්. යෝගට් වල රස වෙනස් කරගන්න ඔබට මේට අමතරව මේ දේවල් එකතු කරගන්න පුළුවන්. කජු බැදලා කුඩු කරලා එක් කරගන්න පුළුවන්. තල ඇට මේවත් ටිකක් බැදලා යෝගට් එකකට ඇට 10ක් වගේ එක් කරගන්න පුළුවන්. මී පැණි අවුරුද්දට වැඩි බබාලට විතරයි අපිට මී පැණි දෙන්න පුළුවන්. පළතුරු ගස් ලබු, එසෙල්, අලිගැට පේර, පෙයාස්, ස්ට්‍රෝබෙරි ඕනම එකක් යොදා ගන්න පුළුවන්. ගෙදර වත්තෙන් හොයාගන්න පුළුවන් පළතුරු නම් ගොඩක් හොඳයි. ඉතින් ඔයාලත් හදලා බලන්න. කාර්යබහුල රැකියාවක් කළත් මම ගෙදර හදපු යෝගට් ගොඩක් වෙලාවට බබාට දෙන්නේ.
අපි නොහිතුවට ඇත්තටම වැඩි වෙලාවක් යන්නේ නැහැ. යෝගට් පිළිබඳ වැඩිදුර විස්තර අපේ bestparentinglk.com වෙබ්සයිට් එකේ තියෙනවා. අවශ්‍ය අය පහළ ලින්ක් එකෙන් ගිහින් බලන්න. බබාල සම්බන්ධ තවත් බොහෝ දේ නිවැරදිව හේතු සහ විස්තර සහිතව ඉදිරියට ඔබ වෙනුවෙන් ගෙන එන්න අප බලාපොරොත්තු වෙනවා. ඉදිරියේදී පළ කරන වීඩියෝ නැරඹීමට Best Parenting channel එක subscribe කරලා තියාගන්න.